අර්ධමතේ අපි අලුත් පාඩමක් පටන් ගන්න හදන්නේ මානව ඉන්ද්‍රිය පද්ධති. හරි, මං දරුවාගේ අහගෙන ඉන්න මානව ඉන්ද්‍රිය පද්ධති ගැන කතා කරන්න හදන්නේ. ඊට ඉස්සෙල්ලා අපි ගෙස අපි පෙළපොතේ පාඩම් දෙකක් ප්‍රශ්න කරා නේද? ඒකේ ලකුණු පුතාලට දීලා ඇති, මං ඒක සාකච්ඡා කරන්නේ නැහැ. මොකද අච්චුපතේම තියෙන එකනේ, ඔයගොල්ලන්ට බලන්න පුළුවන්, තමන්ගේ අඩුපාඩු බලා ගන්න. අපි 95ට වැඩි දරුවන්ට 95 හෝ 95ට වැඩි දරුවන්ට තෑගි එන ගමන් ඉන්නේ, ලැබුණ ගමන් ඒ ටික දෙනවා. බාර විභාගේ ලකුණු තියෙනවා නම් ඒවා දැම්ම ලියලා ඒවා ලෑස්ති කරලා තියන්න. අපි තෑගි ආවම ඒවා දෙනවා දරුවන්ට. හරි නේද? මම හිතන්නේ පෙළපොතේ එකක් ටිකක් අපිට වෙනසක් නේද හොඳයි කියලා හිතෙනවා. අපි මේ පාඩම් ටික ඉවරෙච්ච එකම ඉතුරු ටිකක් කවර් කරගන්න. ඒ නිසා ඔයගොල්ලෝ දැන් 1 2 පාඩම් කරානේ, දැන් 3 4 5 පාඩම් කරන්න ගන්න. හරි, පාඩම් 3ක් එකතු කරලා දෙන්න ඊළඟ පාරේ. ඒක හිමින් පාඩම් කරන් යන්න. දැන් අහගෙන ඉන්න පුතේ, දැන් අපි ගත්තොත් පුතේ ජීවියා, අපි ඉන්නේ ජීවියෙක් විදියටනේ. මේ ජීවියා හැදිලා තියෙන්නේ කොහොමද කියලා අපි හිතුවොත්, එයා හැදිලා තියෙන්නේ මොනවා එකතු වෙලාද? පද්ධති එකතු වෙලා. පද්ධති මොනවද හැදිලා තියෙන්නේ කියලා බැලුවොත්, දැන් අපි ගත්තොත් ආහාර ජීර්ණ පද්ධති හැදිලා තියෙන්නේ ආමාශය, අන්ත්‍රය, කුඩාන්ත්‍රය කියන කොටස් එකතු වෙලා. ඒවට අපි නමක් කියනවා. මොනවද කියන්නේ? අවයව නැත්තං ඉන්ද්‍රිය කියලා. මොනවා කියලාද කියන්නේ? අවයව නැත්තං ඉන්ද්‍රිය කියලා කියනවා. ඊට ඉස්සෙල්ලා පේවරට අපි කියන්නේ පටක කියලා. ඊටත් ඉස්සෙල්ලා පේවරට අපි කියන්නේ සෛලය කියලා. එහෙනම් ජීවීන් හැදිලා තියෙන්නේ කොහමද? කුඩාම කොටස තමයි සෛලය. අපි මේ කියන ජීවීන්ගේ ව්‍යුහමය සහ කෘත්‍යමය එක එක ඒගොල්ලෝ අහලා තියෙන හතේ පන්ති අපි ඉගෙන ගත්තා. ඒ සෛලය එකතු වෙලා පටක හැදෙනවා. යම් නිශ්චිත කෘත්‍යයකට හැඩ ගැසෙනු පටක සමූහයකට කියන අවයව කියලා. අවයව යම් නිශ්චිත කෘත්‍යයකට හැඩ ගැහෙනකොට කියන පද්ධති කියලා. පද්ධති එකතුවේ ජීවියක නිර්මාණය වෙනවා. පැහැදිලි? ඊළඟට අපි මෙතෙන්දී ප්‍රධාන පද්ධති දෙකක් ගැන අවධානය යොමු කරනවා. එකක් තමයි පුතේ බහිස්රාවි පද්ධතිය. මොකද බහිස්රාවි පද්ධතිය ගැන දෙවෙනි එක අපි කතා කරනවා. ස්නායු පද්ධතිය ගැන මේ පාඩමේදී ස්නායු පද්ධතිය ගැන කතා කරමු. හරි, එහෙනම් අපි මුලින්ම කතා කරන්නේ බහිස්රාවි පද්ධතිය ගැන. දැන් මුලින්ම කියන්න පුතේ බහිස්රාවි පද්ධතිය ගැන අහගෙන ඉන්න. බහිස්රාවි පද්ධතිය ගැන හරිද? දැන් මෙහි මෙහි හැරිලා වෙන කිසි වැඩක් කරන්න බෑ. හරි නේද පුතේ? එතකොට බහිස්රාවි පද්ධතිය ගැන කියලා දෙන්න යන්නේ. බහිස්රාවි පද්ධතිය දෙපතේ අපේ බහිස්රාවය කියන්නේ මොකක්ද කියන මුලින්ම බලමු. අපේ ඇඟේ තියෙනවා දේහ සෛල. මේ දේහ සෛල තුළ නොයෙකුත් මොනවද සිදුවෙන්නේ? ක්‍රියාකාරීත්වයන් සිදුවෙනවා. අපේ ඒවට නමක් කියනවා ජෛව රසායනික ප්‍රතික්‍රියා කියලා. මොනවා කියලා දේවට කියන්නේ? ජෛව රසායනික ප්‍රතික්‍රියා. කොහෙද සිදුවෙන්නේ? සෛල ඇතුලේ. එහෙම දේවල් හදනකොට, ඒ කියන්නේ ගොඩ නැගීමේ ක්‍රියා සිදුවෙනවා, බිඳ හෙලීමේ ක්‍රියා සිදුවෙනවා. මේ නිසා මොකද වෙන්නේ? වැඩකට නැති දේවල් හැදෙනවා. දැන් ඔයගොල්ලෝ හිතන්නකෝ, අම්මා කෑම පිළියෙල කරනකොට මොකද වෙන්නේ? ලුණු පොතු කියන්නේ වැඩකට නැති දේ. මොකද කරන්නේ? විසි කරනවා නේද? පැහැදිලිද කියන්නේ?
ඒ වගේ අපි ඕනෑම වැඩක් කරනකොට මොනවද ඇඳුම් අහනවා, කැපිලා යන රෙදි කෑලි නූල් කෑලි මොකද්ද වැඩකට නැහැ. එතකොට ඒවා අපිට මේ ඇඟ ඇතුලේ තේදීම වෙනවා. මොකද වෙන්නේ යම් කිසි වැඩක් කරනකොට මොනවද සිදුවෙන්නේ? ශරීරයට නිෂ්ප්‍රයෝජන ද්‍රව්‍ය, වැඩකට නැති ද්‍රව්‍ය එකතු වෙනවා. ඒවා ඇඟ ඇතුලේ එකතු වුණොත් අනිත් සෛලවලටත් හානි වෙනවා. එහෙනම් මොකද කරන්න ඕන? මොකද කරන්න ඕන? කතා කරන්න. ඒගොල්ල නිකන් නෙමෙයි, මේක දේහය නම් දේහයෙන්ම බැහැර කරන්න ඕන. තේරුණා නේද? බැහැර කරන්න ඕන මේ කොහෙටද? මේ පරිසරයට. මේක පරිසරය. මේ විදියට දේහය ඇතුලේ තියෙන දේවල් පරිසරයට නැත්තම් දේහයෙන් බැහැර කරනවාට අපි නමක් කියනවා බහිස්රාවය කියලා. මොකක් කියලාද කියන්නේ? බහිස්රාවය. කටවල්ලන් ඒ හැදෙන ද්‍රව්‍ය වලට අපි නමක් කියනවා බහිස්රාවි ද්‍රව්‍ය කියලා. මොනවා කියලාද කියන්නේ? බහිස්රාවි ද්‍රව්‍ය. මේක කරන අවයව වලට නමක් කියනවා බහිස්රාවි අවයව කියලා. එහෙනම් අපිට බහිස්රාවි අවයව තුනක් තියෙන පුතේ. එකක් තමයි සම, දෙවෙනි එක පෙනහලු, තුන්වෙනි එක වුක්ක වකුගඩු. දැම්මට ඔබ කියන්න සමෙන් මොනවද පිට වෙන්නේ? ඔගොල්ලෝ දන්න විදියට සමෙන් පිට වෙන බහිස්රාවි ද්‍රව්‍යට කියන්නේ අපි දහදිය කියලා කියන. දහදිය කියනවා, දහදිය කියනවා. ඒකෙදි මොනවද පිට වෙන්නේ කියලා අපි බැලුවොත් ජලය පිට වෙනවා පුතේ වැඩිපුර, යූරියා පිට වෙනවා, යූරික් අම්ලය පිට වෙනවා. හරිද? ඊට අමතරව ලවණ වර්ග පිට වෙනවා. මේ මොනවද? දහදිය. දැන් ඔබ දහදිය එහෙම මෙම දියගේ ඇවිල්ලා බැලලා නැද්ද මොන රසයිද? බල්ල නැත්තම් තමන්ගේ දාඩිය පොඩ්ඩක් රස බලන්න. ලුණු රසක් එන. ඒ ලුණු රසක් කියන්නේ සෝඩියම් ක්ලෝරයිඩ් ලවණයේ තියෙන. දැන් ඇඹරල්ල ගෙඩියක් කනවා ලුණු නැත්තම් ඇතිල්ලුවක් සෝඩියම් ක්ලෝරයිඩ් තියෙන. එහෙනම් ලවණ තියෙනමයි. හරි, බහිස්රාවි ද්‍රව්‍ය. ඊට පස්සේ පෙනහලු ගත්තොත් පිට වෙන එකට කියන්නේ ප්‍රශ්වාස වාතය. කටවල්ලන් ප්‍රශ්වාස වාතය. මට කියන්න මොනවද එතකොට එළියට දා? කාබන් ඩයොක්සයිඩ්, ජල වාෂ්පය. මම CO2 කියලා ලිව කමන්නේ නැහැ නේ, ජල වාෂ්පය. වුක්ක වකුගඩු වලින් පිට වෙන ඒවාට අපි කියන්නේ මොනා කියලා පුතේ? මුත්‍ර කියලා, නැත්තම් මුත්‍රා. ඒකට අයිති වෙන්නේ මේ ටිකම තමයි. ජලය වැඩිපුර තියෙනවා, යූරියා තියෙනවා, යූරික් අම්ලය තියෙනවා. හරිද? ඊට අමතරව ලවණ වර්ග තියෙනවා, ක්‍රියටිනින් වගේ දේවල් තියෙනවා. දැන් මෙහෙම හිතන්න, ඔබ මට කියන කාබන් ඩයොක්සයිඩ් ජල වාෂ්පය දෙන්නේ කොහෙද? සෛලය ඇතුලේ සිදුවන ශ්වසනය නිසා, සෛලීය ශ්වසනය නිසා. හරිද? යූරියා, යූරික් අම්ලය වගේ දේවල් හැදෙන්නේ අක්මාවේදී අපේ ඇඟේ තියෙන වැඩිපුර ප්‍රෝටීන බිඳ හෙලනවා. මොනවද බිඳ හෙලන්නේ? ප්‍රෝටීන. හොන දැන් මම මෙතන මම මේක මකන්නම්. මම මෙතන අක්මාවක් කියන්නේ, මම මෙතන යූරියා ගැන චුට්ටක් කියන්නම්. මොකද යූරියා වැදගත්. හරිද? යූරියා කියන එක කවුද හදන්නේ? අක්මාව. කටවලන් අක්මාව. දැන් මම මේ අක්මාවක් කියන්නේ, අක්මාව තමයි හදන්නේ. අක්මාව හදලා කාටද යවන්නේ? කාටද යවන්නේ? මේ අක්මාව හදන්නේ මොනවා බිඳ හෙළලද? ප්‍රෝටීන බිඳ හෙළලා. ඒවා ටික කාටද යවන්නේ? වුක්ක වලට යවන. වුක්ක කියන්නේ වකුගඩු වල. දැන් තේරෙනවද? දැන් මොකද අපි හිතන්න ඕන? යූරියා හදන්නේ කවුද? අක්මාව. බැහැර කරන්නේ කවුද? වුක්ක. ඉතින් නිතරම විභාගේ ප්‍රශ්නයක් අහනවා යූරියා හදන්නේ කවුද කියලා. ඒතර ළමයින්ට මතක් වෙන්නේ යූරියා පිට වෙන්නේ මුත්‍රා එක්කනේ වකුගඩු කියලා ගහනවා. වකුගඩු යූරියා හදන්නේ, එයා කරන්නේ බැහැර කරන්නේ. කවුද හදලා එවන්නේ? අක්මා. අක්මා. ඒ වගේම මේ යූරියා යූරික් අම්ලයේ පුතේ නයිට්‍රජන් තියෙනවා. නයිට්‍රජන්. ඒ නිසා මේකට නමක් කියනවා නයිට්‍රජනීය බහිස්රාවි ද්‍රව්‍ය. කටවල්ලන් I can නයිට්‍රජනීය බහිස්රාවි ද්‍රව්‍ය කියලා කියනවා. I can නයිට්‍රජනීය බහිස්රාවි ද්‍රව්‍ය කියලා කියනවා. හරි, එන එතන නෑ ඉවර කරගමුද? යමු පාඩමට.
බලන්න පුතේ ඔයගොල්ලෝ පටුන දිහා ඔයගොල්ලන්ගේ ටියුට් එක බලන්න. අපි මේ යටතේ කතා කරන බයිස්රාවේ පද්ධතිය ගැන, හරි නේද? බයිස්රාවේ පද්ධතිය ගැන කතා කරනවා. ඊට පස්සේ බයිස්රාවේ පද්ධතිය යටතේ මුත්‍රා නිපදවීම ගැන කතා කරනවා. දෙවනුව මොකද අපි කතා කරන්නේ? ස්නායු පද්ධතිය ගැන කතා කරනවා. මොකද කතා කරන්නේ? ස්නායු පද්ධතිය ගැන. හරිද පුතේ? ස්නායු පද්ධතිය අපි බෙදෙන කොටස් දෙකකට මොනවාද? මධ්‍යේ ස්නායු පද්ධතියයි පර්යන්ත ස්නායු පද්ධතියයි. හරි, මධ්‍යේ ස්නායු පද්ධතියයි පර්යන්ත ස්නායු පද්ධතියයි කියලා. ඒවා ගැන ඉදිරියේදී කියන්නම්. දැන් ඔයගොල්ලෝ ස්නායු පුරවන්න තනියෙන් ඊතල කාගෙන්ද පටන් ගන්න? සෛලේ පටන් ගන්න යන්න බලන්න ඉස්සරහට. දෙමු සෛල පටක අවයව පද්ධති ජීවියා. හරි නේද? ලියමු එහෙනම් පද්ධති කීපය. කවුරුවත් කතා කරන්නේ ගෙදරින් දරුවොත් වෙන වැඩ කරන්න නැතුව වැඩේ කරන්න පුතේ ආසාවෙන් කරන්න. රුධිර සංසරණ පද්ධතිය, බහිස්රාවේ පද්ධතිය, ස්නායු පද්ධතිය, මොකද මේ ආහාර ජීර්ණ පද්ධතිය. හලේ නම් කරන්න පුතේ, නම් කරන්න. දැන් විභාගය කල් ගියා කියලා උනන්දුව නැති කරගන්න එපා. මේ දක්වා පාඩම් ටික පාඩම් කරලා තව මේකට අමතරව තියෙන එක පාඩම ඉතරනේ. මේකත් අපි ලබන සතිය යනකොට ඉවර කරන. ඉතර තියෙන්නේ විදුලිය පාඩම් විතර. ඔයගලන්ට විදු සම පැනෙකුත් දෙන්නම්. දුන්නද මේකට අපි දෙනවා දෙනවා. ඊළඟ පාඩම් తీරුණාම ඔබ පුතාලට කොතනට වෙනක අපි විදු සම්පන්න කරාද පාඩම්? කොතනට පාඩම් කාලංග හරි තියෙනවා? හත වෙනක ඉවර කරා, ධාරා විද්‍යුත් වෙනක ඉවර කරා. දැන් මේ අටද? නෑ මේ නමෙන් දර අට නමේ 10 තියෙන්නේ නේ.
හැතයි කරගත අට නමේ දහයිනි තින් හතා එකට යුට්ට එක එකත් තිවර කරන්න ඒ ටික ලාස්තියාගෙන ඒ ටිකත් බලන්න තිබට නිවධාරිද ඊළඟට වෛශ්‍රාවය පඩකින් පුතේ එතන මොකද්ද එතන මාතෘකාව වෛශ්‍රා සජීවී සෛල තුළ සිදුවන මුලින් උඩ එක බලන්න පුතේ සජීවී සෛල සිදුවන රසායනික ප්‍රතික්‍රියා හේතුවෙන් නිපද වෙන නිෂ්ප්‍රයෝජන ද්‍රව්‍ය වලට අපි නමක් කියන මොනා කියනද මොනා කියනද කියන්න පුතේ බහිස්රාවී ද්‍රව්‍ය කියන ඒවා බැහැර කරන ඒවාට අපි නමක් කියනවා බහිස්රාවී අවයව කියලා. මොනා කියලාද කියන්නේ බහිස්රාවී අවයව කියලා කියනවා. ආය අටෙන් බහිස්රාවය කියන එක විස්තර කරලා තියෙනවා. ඒකට පුතේ ජීවී සෛල තුළ සිදුවන රසායනික ප්‍රතික්‍රියාවන්ගෙන් නිපදවන බහිස්රාවී ද්‍රව්‍ය සිරුරෙන් බැහැර කිරීමට කියන නමක් බහිස්රාවේ කිය. ඒක දහදිය වෙන්න පුළුවන්. ශ්වාසාශ වාතය වෙන්න පුළුවන්. මුත්‍ර වෙන්න පුළුවන්. ඒක සමෙන් පිට කරනවා වෙන්න පුළුවන්. පෙනාලු වලින් පිට කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වුක්ක වලින් පිට කරනවා වෙන්න පුළුවන්. වැඩිම නෑ දෙවදපතේ වග්ගෝ සම්පූර්ණ කර
පෙනහැල්ලේ කාබන් ඩයක්සයිඩ් ජලවාෂ්ප ප්‍රශ්වාස වාතය ලෙස 10 දිය යූරියා යූරික් අම්ලය හරිපිතේ ක්‍රියටනින් වගේ හරිද දුවත් පුතේ මොනවද මේ සමාන වෙන්නේ කොහෙන් මොන තැන්වල බයිස්රායි බල දෙකද සමාන වෙන්නේ ටිකක් ආසන්නව ඔව් මුත්‍රාවල සංයුතියයි දහදියවල සංයුතිය හරියටම නෙමෙයි අර කිට්ටුවෙන් යනවා පොඩන්නේ මර මං කියපු විස්තරය සෛල තුළ සිදුවන මොනවා ප්‍රතිඵලයක්ද සෛලීය සසනේ ප්‍රතිඵලයක් ලෙස සෛල තුළ සිදුවන සෛලීය ශ්වසනයේදී ග්ලූකෝස් හා ඔක්සිජන් ප්‍රතික්‍රියා කර ශක්තිය නිපද වේ. ඒ ප්‍රතිඵලයක් ලෙස මොනවාද පිටවෙන්නේ මේ කාබන් ඩයොක්සයිඩ් සහ ජල වාෂ්ප. යූරියා නිපද වෙන්නේ කොහේදද? අක්මාවේදී කවුරු බිඳහෙළලද? ප්‍රෝටීන බිඳහෙළල.
ඊළඟට අපි තව දෙයක් කියනවා. ආහාර ජීර්ණය නැතිවන මල ද්‍රව්‍ය මොනව නෙමේලුද? බහිස්රාවී ද්‍රව්‍යයක් නෙමේලු. ඇයි ඒ? හරි, බහිස්රාවී ද්‍රව්‍යයක් නෙමේලු. ඒකට හේතුව තමයි අපි මොකද්ද ප්‍රතිය මල ද්‍රව්‍ය කියන්නේ? කටින් ඇතුල් කරනවා, ගුදයෙන් එළියට දානවා. ඇඟ ඇතුලේ හදලා දාන එක නෙමෙයි, ඇඟ ඇතුලේ දහදලා දාන එක නෙමෙයි. ඒ නිසා ඒක මොකද්ද? බහිස්රාවී ද්‍රව්‍යයක් විදියට සලකන්නේ නැහැ. පැහැදිලි? නමුත් ඒවත් එක්ක යන සමහර පිත් වර්ණක වගේ තිබුණොත් ඒවා බහිස්රාවී ද්‍රව්‍ය වෙන්න පුළුවන්. පොද්දුවේ මල ද්‍රව්‍ය බහිස්රාවී ද්‍රව්‍යයක් නෙමෙයි. එතකොට මොනවද මතක තියෙන්න ඕන ආයි කියන්නේ? කාබන් ඩයොක්සයිඩ් ජල වාෂ්ප පිට වෙන්නේ සෛලීය ශ්වසනය නිසා. අදම අහන්නට උත්තර දෙ. යූරියා හදන්නේ මග්මාව බැහැර කරන්නේ. නෑ, වකුගඩු බැහැර කරන්නේ වකුගඩුව. ඊට පස්සේ එයාට කියන විශේෂ නම නයිට්‍රජනීය බහිස්රාවී ද්‍රව්‍ය මල. ඊට පස්සේ බහිස්රාවී ද්‍රව්‍යයක් නොවන්නේ මොනවද? මල ද්‍රව්‍ය. හරි, දැන් අපි ඊළඟ පද්ධතියට බලන්න. අහගෙන හරිද? අගෙන දැන් අපි කතා කරන්න යන්නේ පුතේ බහිස්රා නැත්නම් මුත්‍රවාහිනී පද්ධතිය ගැන. මොන පද්ධතියද? මුත්‍රවාහිනී පද්ධතිය. මේකට ඕනනම් තව නමක් කියන්න පුළුවන්, නයිට්‍රජනීය බහිස්රාවී පද්ධතිය කියලා. ඒකට හේතුව මෙයාගේ වැඩිපුර පිට වෙන්නේ යූරියා සහ යූරික් ආම්ලය. ඒවට කියමු නම් මොකද්ද? නයිට්‍රජනීය බහිස්රාවී ද්‍රව්‍ය. දැන් කිසි දෙයක් ලියන්නේ නැහැ පුතේ. මෙහෙ බලන්න, පෑනක්වත් අතේ තියන්න බෑ. හරිද? එතකොට මේ නයිට්‍රජනීය බහිස්රාවී පද්ධතිය නැත්තම් මුත්‍රවාහිනී පද්ධතිය ගත්තාම ඒකේ තියෙනවා මේ වගේ වකුගඩු වුක්ක යුගල් දෙකක් තියෙනවා. වුක්ක යුගලක් තියෙන, යුගල් දෙකක් නෙමෙයි, යුක්ක යුගලක් තියෙනවා. වකුගඩු දෙකක් තියෙනවා. නිතරම දකුණු වුක්කය වම් වුක්කයට වඩා ටිකක් පහලින් තියෙන. ඒකට හේතුව තමයි මෙතන තියෙන පුතේ විශාල අක්මාවක් තියෙන. මොනවද තියෙන? විශාල අක්මාව තියෙන මේ හරි. ඒකට ඉඩ දෙන්න තමයි මෙයා ඉන්නේ. පොඩ්ඩක් පල්ලෙහාට ගිහිල්ලා තියෙන අක්මාව නිසා. උදේ දැන් සාමාන්‍යයෙන් මේක නම් කරනකොට අහගෙන ඉන්න පුතේ මයිදියා බලන්න. මගේ මේක දකුණු අතනේ. ඕගොල්ලන්ගේ මොන පැත්තද? මේ පැත්තද? වම් පැත්ත. දැක. ඒ කියන්නේ මේ පද්ධතිය මේවා කරන්නේ මිනිහෙක්ව මේ බෝඩ් එකට ගහලා කපනවා ඒ වගේ. ඒ හින්දා එයාගේ මේ අවයව වල දකුණ කියන්නේ ඔගොල්ලන්ගේ වම් පැත්ත. පැහැදිලි? එහෙනම් මේ මොන වුක්කේද? මේක නකුරු නම් කරන් දකුණු වුක්කේ. කටවලන් දකුණු වුක්කේ. ඒක පැහැදිලිද? මේකට කියන්නේ පුතේ වම් වුක්කේ. ඊට පස්සේ මේවෙන් හට ගන්නවා බටයක්. අපි යාට කියනවා, අපේ බටේට කියනවා නම මොකද? මුත්‍ර වාහිනිය කියලා. මොකක් කියලාද කියන්නේ? මුත්‍ර වාහිනිය කියලා කියන. ඒ මුත්‍ර වාහිනිය ඉගෙන බට මේවා ටික එකතු වෙනවා පුතේ මුත්‍රාශය. මුත්‍රාශයට එකතු වෙලා බැහැර වෙනවා මුත්‍රා මාර්ගය හරහා. එහෙනම් කොටස් ටික කියමු. වුක්කය, මේකට කියන්නේ මුත්‍ර මොකක් කියලාද කියන්නේ? මුත්‍ර වාහිනිය කියලා කිය. මොකක් කියලාද කියන්නේ පුතේ? මුත්‍ර වාහිනිය. මෙයාට කියන්නේ මුත්‍රාශය. මෙයාට කියන්නේ මුත්‍ර මාර්ගය. මුත්‍ර මාර්ගය. දැන් අපෙන් අහන පිළිවෙල මතක තියෙනවා. එහෙනම් පිළිවෙල කියන්න ඔබ. වකුගඩු වුක්ක මුත්‍ර වාහිනිය මුත්‍රාශය මුත්‍ර මාර්ග. පැහැදිලිද?
එතන උඟක් කලාට මේක මල්ලක් වගේ ව්‍යුහයක් නේ. ඒ කියන්නේ මුත්‍රා එකතු වෙනකොටම බැහැර කරන්නේ නැහැ නේ. ඕගොල්ලන්ට නෑ හැබැයි එකතු වෙනකොටම බැහැර වෙනවා වගේ තමයි විනාඩියෙන් විනාඩියට යනවා. සාමාන්යයෙන් එහෙම වෙන්නේ නැහැ. මොකද වෙන්නේ? පැය ගාණක් අපිට රඳවාගෙන ඉන්න හැකියාවක් තියෙනවා. මොකද්ද? මුත්‍රාශය නිසා. ඇදෙද? මුත්‍රාශය පුළුවන් මල්ලක් වගේ ව්‍යුහයක්. ඊළඟට ඉතුරුවේ වචනත් එක වගේ මේ බලන්න මුත්‍රා වාහිනිය මුත්‍රා මාර්ගය හුඟක් වෙලාවට පැටලෙන්නේ මේ දෙක මොකද්ද මුත්‍රා වාහිනියයි මුත්‍රා මාර්ගය එඳ පුතාලා මතක තියාගන්න මුත්‍රා මාර්ගය කියන එක මතකයට ගමු ඒක ලංකාවේ වැඩි දෙනෙක් මුත්‍රා කරන්නේ මාර්ග ඒ නිසා ඒක තියෙන්නේ අන්තිමට මාර්ගය මාර්ගෙම අන්තිමට එන කියන පිළිවෙල ඔක්ක දැන් මෙතන ලියවෙන්න ගියත් මුත්‍රා මාර්ගය කියලා ඔළුවට එන්න මාර්ගය තියෙන්නේ අන්තිමට කියලා නේද එහෙනම් මේක මොකද්ද මුත්‍රා වායිනිය මුත්‍රාශය මුත්‍රා මාර්ග මේ වකුගඩු දෙක තියෙන පුතේ අපේ මෙහෙම මේ මෙතන කශේරුව දෙපස තියෙන හොඳු යට පෙළ පිටුපස කශේරුව දෙපස පිටා ඒ නිසා වකුගඩු වල අමාරුවක් එනකොට එන රෝග ලක්ෂණයක් තමයි කොන්දේ අමාරු. කොන්දේ කැක්කුමක් එන. හරි? එහෙනම් අපි මෙතන දෙනකන් ඉවර කරමු. ඔයගලන්ට අඳින්නත් තියෙයි. නම් කරා
නම් කරාද පිතේ කොටස්? එකපාරක් ලියමු, එකපාරක් ලියමු කොටස් ටික. පුක්ක, මුත්‍රවාහිනිය, මුත්‍රාශය, මුත්‍රමාර්ගය. තව හරි, එයාට පිතේ රුධිරය සපයන බට දෙකක් තියෙනවා. වුක්කයට රුධිරය අරගෙන එන කියන්නේ වුක්කීය ධමනිය කියලා. අරන් යන කෙනාට කියන්නේ වුක්කීය ශිරාව කියලා. හරි. මෙම වැදගත් කරුණු මානව දේහ ශෛල තුළ රසායනික ප්‍රතික්‍රියා මගින් නිපදවන බහිස්රාවී ද්‍රව්‍ය පිටකරන ප්‍රධානම පද්ධතිය වන්නේ මුත්‍රවාහිනී පද්ධතියයි. මෙහි බහිස්රාවය ප්‍රධාන ඉන්ද්‍රිය. මේ බහිස්රාවය සිදුවන ප්‍රධාන ඉන්ද්‍රිය වන්නේ නදපතේ වකුගඩු නැත්තම් වුක්ක. තවද අක්මාවේ නිපදවන, මං ඒ කතාව කිව්වා මතකයි නේද? තවද අක්මාවේ නිපදවන බයිස් නයිට්‍රජන් අඩංගු නයිට්‍රජනීය බහිස්රාවේ පළවන යෝරයා සහ යෝරෙක් අම්ලය බැහැර කිරීම නිසා සිදුවන්නේ උක්කය හරහා මුත්‍රා ලෙසය. මෙම නිසා මිනිසාගේ නයිට්‍රජනීය බහිස්රාවේ පද්ධතිය ලෙස හඳුන්වන්නේ මුත්‍රවාහිනී පද්ධතියයි. හරි, ලිවද? පුතා ලිවද? ලිව. ඔව් ලියන්නේ.
ඉවරයිනේ. ඉවරද? ඊළඟට අපි වෙන්නානේ පුතේ පිහිටීම. කොක්කයබල උදර කුහරය තුළ. උදර කියන්නේ පහල, හරිද? දැන් මේ පපුවට කියන්නේ උරස, බඩට කියන්නේ උදරය. එතන කොහෙද තියෙන්නේ? උදර කුහරය තුළ පිටුපස. පිටුපසට වන්නට කශේරුව දෙපස. අක්මාව දේහයේ දකුණු පස පිහිටන නිසා කවුරු ටිකක් පහලින්ද පිහිටන්? දකුණු උක්කය මදක් පහලින් පිහිටයි. උක්ක බෝංචි බීජ හැඩයක් ගන්න. මේ දින පුතේ යාගේ රුධිර සැපේම නිකං කොල්ල දාගන්න. හෘදයෙන් රුධිරය අරන් එන්නේ සංස්ථානික මහා ධමනී. ඒක ඊට පස්සේ බෙදෙනවා වොක්කීය ධමනියට. එයා තමයි රුධිරය දෙන්නේ. ආය අරගෙන යන්නේ වොක්කීය ශිරාවේ. ඒක සම්බන්ධ වෙනවා අදර මහා ශිරාවට. ඒක සම්බන්ධ වෙනවා කාටද? අදර මහා ශිරා. පුතාලා දැන් ආගෙන ඉන්නේ මෙතන ඕන පොඩ්ඩක් මම විස්තර කරන්න. වෙනකට කරන්නේ පහකින් තේරෙන්නේ නැට්ටා. දැන් ඔන්න අපේ අක්මාවනේ යූරියා අණුව නිපදවන්නේ. හරි නේද? මොන දැන් මම අක්මාවට යනවා. ඔයගොල්ලෝ බලන්න. පුතාලා බලන්න පුතේ අක්මාවට යනවා. දැන් ඔබ හිතන්න මෙතන නෙමේ යූරියා අණුවක් නිපද වෙන්නේ. හරි. ඔයගොල්ලෝ හිතන්න යූරියා අණුවක් මෙන්න මෙතන නිපද වෙනවා කියලා. මම මේ පාට කරන්නේ යූරියා අණු. එයා මෙහෙම ගිහිල්ලා කොහෙටද යන්නේ? කොහෙටද යන්නේ පුතේ? හෘදයට යන. හරි. දැන් මේ යූරියා අණු කොහෙටද ගේන්න ඕන? වුක්කවලට. එතනින් යනවා පෙනහළු වලට පිරිසිදු වෙලා එන්න ඔක්සිජන් අරන්. ආයි යනවා කොහෙටද? හෘදයට. ඊට පස්සේ ඔන්න යනවා සංස්ථානික මහා ධමනිය ඔස්සේ ඇවිල්ලා වුක්කයට යනවා. දැන් කොහෙද ඉන්නේ? වුක්කේ. කවුද? යූරියා. ඊට පස්සේ මේ ටික එළියට යවලා යූරියා අණුව ඉතුරු රුධිරය ටික නැවත මෙහෙන් මෙහෙට දෙනවා.
තේරුණා. ඔක තමයි වෙන්නේ. කියන්නේ වටේ කරකැවෙනවා. කවුද වටේ කරකවන්නේ? හෘදේ. වටේ කරකවන ගමන් කාට යවලා ගෙන්න ගන්නවද? පෙනහළු වලට යවලා ගෙන්න ගන්න. ඇයි ඒ? පිරිසිදු කරන්න එපේ. ඔක්සිජන් එකතු කරන්න එපේ. එතකොට මෙතන ඔයගලන්ට තේරෙන්න ඕන හොඳලාගෙන ඉපිතේ. මෙතන උකයට එන්නේ පිරිසිදු රුධිරය. හරිද? මේ උකයට එන්නේ මොන රුධිරයද? පිරිසිදු රුධිරය. හැබැයි පිරිසිදුයි කියන්නේ වායුස්රාවී ද්‍රව්‍ය නෑ නෙමෙයි, ඔක්සිජන් තියෙනවා. අපිරිසිදුයි කියන්නේ ඔක්සිජන් නෑ. තේරුණා? පටලගන්න එපා. පිරිසිදුයි අපිරිසිදුයි කියන්නේ යූරියානුව නෙමෙයි, මොනවාද? ඔක්සිජන් අණු. ඒ නිසා පිරිසිදු රුධිරය තමයි එයා අරන් ඉන්නේ මොනවාද? වායුස්රාවී ද්‍රව්‍ය ටික. අරගෙන ඇවිල්ලා වකුගඩුවෙන් පෙරලා ආය යනවා අපිරිසිදු රුධිරයක් තරම්. මොකද වායුස්රාවී ද්‍රව්‍ය පෙරෙන ගමන්ම එයා දෙන්න ඕන ඔක්සිජන් ටිකක්. කාටද? සෛල වලට. එතකොට ඔක්සිජන් නැහැ. එතනින් එහාට යන්නේ මොන රුධිරයද? අපිරිසිදු රුධිරය. මෙයා ලොකු පන්ති වලට යනකොට ඉගෙන ගන්න තියෙනවා. නමුත් මේ වචන ඔයගලම පොතේ තියෙන ඉඳන් මම දැම්මේ. ඒ නිසා මේ හෘදයෙන් එන බටේට කියන සංස්ථානික මහා ධමනිය. උක්කයට යන බටේට කියන උක්කීය ධමනිය. උක්කයෙන් එළියට එන එකනට කියන උක්කීය ශිරාව. ඒක හෘදයට අරන් යන්නේ අධර මහා ශිරාව. හරි, මේ තියෙන ටික කිය. සංස්ථානික මහා ධමනිය නෑ. ඔක්කොම ඉවරයි. හෘදයේ සිට පිරිසිදු රුධිරය රැගෙන උක්ක වෙතට එයි. දෙක, වුක්කීය ධමනිය. සංස්ථානික ධමනිය සිට පිරිසිදු රුධිරය උක්කයට ලබා දෙයි. තුන, වුක්කීය ශිරාව පුතේ. වුක්කේ සිට අපිරිසිදු රුධිරය අධර මහා ශිරාවට රැගෙන ගෙන එයි. හතර, අධර මහා ශිරාව වුක්කීය ශිරාවේ සිට පැමිණෙන අපිරිසිදු රුධිරය හෘදය වෙතට ගෙන යයි. ඒවද අරබිතේ වොක්කේ ශිරාව වොක්කේ සිට
අපිරිසිදු රුධිරය අධරමා ශිරාවට ගෙන යයි. අධරමා ශිරාව ඒ ටික අරන් යනවා හෘදයට. පොඩි දල අදහසක් තියාගන්න. එතකොට මේ වචනවල තේරුම් තියෙනවා. අර මෙතේ මේ වොක්කයක කැපුමක් කැපුවාම අපිට මේ විදියට තද පැහැති සහ නැත්නම් පිටත ප්‍රදේශයේ තියෙන බාහිකයක් ඇතුළ කොටසට කියන්නේ මජ්ජාව කිය. බාහිකය කියන්නේ පිටත ප්‍රදේශය, මජ්ජාව කියන්නේ ඇතුළත ප්‍රදේශය. රුධිර කේශනාලිකා බහුල බැවින් තද පැහැයක් ගන්නවා බාහිකය ඇතුළත ලා පැහැති ප්‍රදේශයක් වෙනවා. රුධිර වාහිනී බහුලයි බාහිකයේ මජ්ජාවේ තියෙන උක්ක පිරමීඩ. මතකයි මම ඔය පිරමීඩ පෙන්න නම් කරලා තියෙ. නම් මෙතන නෑ. ඔය ඔතන තියෙන ඕන නම් කරන්න පිරමීඩ කියන පුතේ අර මම ඇන්දේ එකක් හොඳ. තද පාරේට තියෙන පිරමීඩ ත්‍රිකෝණයක් වගේ ඒක තමයි පිරමීඩ. රුධිරය එන බටේට කියන්නේ වෘක්කීය ධමනිය, එළියට අරන් යන බටේට කියන්නේ වෘක්කීය සිරා. ශ්‍රෝණිය කියන එක මතකයි නේද? එකතු වෙන තැන. වහන විභාගයේ එතනින් තමයි මුත්‍රවාහිනිය හටගන්නේ. නියමෝ මජ්ජාවේ ඇති වෘක්ක පිරමීඩ තුල මජ්ජාවෙහි ඇති වුක්ක පිරමීඩ තුළ ශ්‍රෝණිය නැමැති කුහරයට යොමු වේ. ශ්‍රෝණියෙන් මුත්‍රාවාහිනිය ආරම්භ වේ. ඉවර. දැන් එක එක කොටස් ගැන කියමු. මුත්‍රවාහිනිය ශ්‍රෝණියෙන් ආරම්භ වී මුත්‍රාශයෙන් අවසන් වන නලයකි. මුත්‍ර වාහිනිය මගින් ශ්‍රෝණියට එකතු වන මුත්‍රා මුත්‍රාශය වෙතට රැගෙන යයි. මුත්‍රාශයේ ඇදෙන සුළු මල්ලක් වැනි ව්‍යුහයකි. මේ කෘත්‍ය මුත්‍රා තාවකාලිකව ගබඩා කර තබා ගැනීමයි. මුත්‍ර මාර්ගය
දෙවද හරිද දෙවා මුත්‍රා සෑදීමේ ක්‍රියාවලිය දැන් කවුද පුතේ මේ අපිරිසිදු ද්‍රව්‍ය ටික අරගෙන ඉන්නේ වෘක්කීය දමනිය කටවල වෘක්කීය දමනි වෘක්කීය දමනි වලින් රැගෙන එන බහිස්‍රාවී ද්‍රව්‍ය වන මොනවාද යූරියා ජලය යූරික් අම්ලය ලවණ වෘක්ක තුලදී පෙරීමකට ලක්වේ මේදේ බයිස්්‍රාවේ ද්‍රව්‍ය කාට දෙක දෙන පතේ ශ්‍රෝණියයට එකති වෙන අපේ කර නමක් කියෙන මුත්‍රයකි. ශ්‍රෝණිය සිට මුත්‍රවාහිනිය ඔස්සේ මුත්‍රාශයට පැමිණ තාවකාලිකව ගබඩාවේ පැහැතිරෙනවා නේද. මුත්‍රාවල් මුත්‍රාශය මුත්‍රාවලින් පිරුණු විට මුත්‍රාමාර්ග ඔස්සේ බැහැර කිරීම සිදු කරන. මුත්‍රාවල අඩංගු සංඝටක පුතේ වැඩිපුරම තියෙන්නේ ජලය හයිලයිට් කරන 96ක් යූරියා තියෙන 102ක් ලවණ තියෙනවා 102ක් හරි දැන් මුත්‍රාස් පද්ධතිය ආශ්‍රිත රෝගාබාධ ගැන කියලා දෙන පුතේ බෝඩ් එක බලන්න මේක ලිව්වද හැමෝ ආගෙන පිටේ හරිද බෝඩ් එක බලන්න පළවෙනි එක පුතේ අපි කියනවා පළවෙනි එක කියන පුතේ අපි මුත්‍රා ගල් ඇතිවීම කියන ආගෙන බෝඩ් එක බලන්න හැම පෑම් පැත්තකින් තියන රෝග තුනක් ගැන කියලා දෙන එකක් තමයි මුත්‍රා ගල් ඇතිවීම වුක්කා කර්මාන්‍ය වීම සහ වුක්කා ආසාත හරිද මුත්‍රා ගල් ඇති මුත්‍රාශය ගල් ඇති වීම කියලා පුතේ දැන් මෙහෙම වකුගඩු තියෙනවානේ මේ වකුගඩු වල අපි කියන්නේ අර සියුම් පෙරෙන මෙහෙම බට තිබුණානේ මතකයි නේද මෙන්න මේ බට වලින් මෙහෙම එනකොට මේවෙන් පෙරිලා එනකොට කුඩා රසායනික ද්‍රව්‍ය මෙහෙම එකට එකතු වෙලා කැටියක් වගේ හැදෙනවා මේවට අපි කියන්නේ කැල්සියම් ඔක්සලේට් කියලා මොනවා කියලාද කියන්නේ කැල්සියම් ඔක්සලේ කියන්නේ මුත්‍රා ගල් කියන්නේ පුතේ කැල්සියම් ඔක්සලේ ඒවා ගොඩාක් එකතු වුණාම මොකද වෙන්නේ පොඩි ගලක් වගේ හැදෙන එතකොට ඒක කියන්නේ මුත්‍රා ගල් කිය ඉතින් එක එක්කෙනාගේ ප්‍රමාණය වෙනස් සමහරට වැලි කැට වගේ බොරුළු කැට වගේ කළු ගල් වගේ ලොකු ඒවත් තියෙන ලොකු මේවා තිබ්බොත් එහෙම මොකද කරන්නේ සැත්කම් කරලා තමයි අයින් කරන්නේ කුඩා ඒවා තිබ්බොත් බෙහෙත් වලින් දිය කරනවා එහෙම නැත්තම් වෙනම කිරණ යවලා ලේසර් කිරණ යවලා දැන් පොඩි කරන ක්‍රමයක් තියෙනවා ඉන්න බෑ හැදුනාම හරි කැක්කුමයි වේදනාවයි මොකද මේම ඇවිල්ලා දැන් ඊට පස්සේ මෙතනින් පැනනොත් ශ්‍රෝණියට අහම පොඩි සහනයක් දැනෙනවා ඊට පස්සේ එන්නේ කොහෙටද මුත්‍ර වාහිනියට ඒක ඇවිල්ලා හිර වුණොත් ආයි කැක්කුමයි ටික ටික මේක බහැල බහැල යන කම් ඉති ඉවසන් ඉන්නවා එහෙමත් බැරි වුණොත් තමයි සැත්කම් කරලා ටක්කාර කරන්නේ. ඒක තීරණය වෙන්නේ ප්‍රමාණය මත. බෝඩ් එක බලන්න පුතේ. ප්‍රමාණය මත. වෙන වැඩ කරන්න එපා. ප්‍රමාණය මත. මොනවද මේකට කිව්වේ? මුත්‍රා ගල් සෑදීම. මොකද්ද රසායනික ද්‍රව්‍ය නම? කැල්සියම් ඔක්සලේට්. කටවල්ලන්? කැල්සියම් ඔක්සලේට්. හරිද?
කැල්සියම් ඔක්සලේට්. දෙවෙනි එක වුක්ක අකර්මණ්‍ය වීම. අකර්මණ්‍ය කියන්නේ වැඩ කරන්නේ නැති වෙනවා. මේ පැත්ත වැඩ කරේ නැත්නම් වම් පැත්තේ එක්කෙනා වැඩ කරන. ඒ කියන්නේ දෙකෙන් එකකින් දුවන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. හැබැයි දෙකම වැඩ නොකරොත් ඉවරයි. එහෙම වුණොත් වෙන කෙනෙක්ගෙන් ගෙනල්ලා බද්ධ කරන්න. තේරෙන නේද? මොකද කරන්න පුතේ? වෙන කෙනෙක්ගෙන් ගෙනල්ලා බද්ධ කරන්න. ඉතින් වකුඩුවක් බද්ධ කරනවා කියන එක ලේසි නෑ. මොකද ලේසි නෑ කියන්නේ හේතුව රුධිර ඝන ගැලපෙන්න ලොකු මුදලක් වැය වෙනවා, කෙනෙක් වකුඩුවක් දෙන්න ඕන නේද? ඒවා ඉතන තරම් ලේසි නෑ. ඒ නිසා හොඳම දේ තමයි තියෙන වකුගඩු දෙක පරිස්සම් කරන්නේ. කොහොමද පරිස්සම් කරන්නේ? ලුණු කෑම කන්න හොඳ නෑ වැඩි. ඊට පස්සේ වතුර නිතරම මොනා කරනවද? පානය කරන්නට ඕන. හරි, ඒ වගේ දේවල් වලින් පරිස්සම් වෙන්නට ඕන. මත්ද්‍රව්‍ය, මත්පැන් වගේ දේවල් පානය නොකර ඉන්නට ඕන. නිතරම සෞඛ්‍ය ක්‍රියා කියන්නේ ව්‍යායාම වල නිරත වෙලා ඉන්න. නැතර මේ වුණාම මේ පද්ධතියේ ක්‍රියාකාරීත්වය හොඳ වෙනවා. දැන් පුතාලා දන්න ඔය අනුරාධපුර පොළොන්නරුව මයිලඟනගේ පැත්තවල මිනිස්සු ඒ ජලයේම තියෙනවා ප්‍රශ්නයක්. ඒ නිසා ඒවා මොනවාද? ඒගොල්ලන්ගේ වකුගඩු නරක් වෙනවා. බහුතරයකට වකුගඩු රෝග. තුන්වෙනි එකට තමයි අපි කියේ වුක්ක ආසාදන කියලා. මොනා කියලාද කියපුතේ? වුක්ක ආසාද. වුක්ක ආසාදන කියන්නේ අපේ වුක්ක වලට විස බීජේනවා. සාමාන්‍ය මුත්‍රාවල ශුද්‍ර ජීවීන් නැහැ. තේරෙන නේද? මුත්‍රාවල ශුද්‍ර ජීවීන් නැහැ. ශුද්‍ර ජීවීන් ඉන්නවා නම් ප්‍රශ්නයක්. එහෙනම් විස බීජයක් ගෙහෙන. ඉතින් ඒ වෙලාවට ටක් ගාලා ඖෂධ දීලා මරලා දානවා. නැත්තම් වකුගඩු අරා ගිහිල්ලා රුධිරයට ගිහිල්ලා ලොකු ප්‍රශ්න ඇති කරනවා. ඒකට අපි කියන්නේ මොනවද? වුක්ක ආසාදන. අරකට කියේ වුක්ක අකර්මණ්‍ය වීම. පැහැදිලි? අනිත් එකට කිව්වේ වකුගඩු මොනවද? ගල් ඇතිවීම කියලා. මුත්‍රා ගල් සෑදී. දැන් මේ මුත්‍රා ගල් සෑදෙනකොට මෙහෙම එනකොට හිර වෙවි, මේවා තුවාල වෙලා ලේ යන අවස්ථා තියෙනවා මුත්‍රාත් එක්ක. හරි, මේට අමතර ඔය සර්පය එහෙම දෂ්ට කරාමත් වකුගඩු නරක් කරන පුතේ. සර්ප සමහර සර්පයින්ගේ විෂ වකුගඩු වලට බලපාන. හැමෝගෙම නෙමෙයි. බලන්න ලිවද පද්ධති ආශ්‍රිත රෝගාබාධ තුන ලිවද පුතේ. මුත්‍ර වාහිනී පද මුත්‍රා ගල් ඇතිවීම, ඔක්ක අකර්මණ්‍ය වීම සහ ඔක්ක ආසාද. ලියමු රෝගය. රෝග තුනම එකපාර විස්තර කරන්න යන්නම්. පළවෙනි එක මුත්‍රා ගල් ඇතිවීම. විවිධ හේතු නිසා කැල්සියම් ඔක්සලේට් හයිලයිට් කරන්න. කැල්සියම් ඔක්සලේට් කියන්නේ කැල්සියම් ඔක්සලේට් වැනි ලවණ තැන්පත් වීම නිසා ඔක්කවල ස්පාටික ඇතිවේ. මේවා මුත්‍රා ගල් ලෙස හැඳින්වේ. ඔක්ක අකර්මණ්‍ය වීම විවිධ හේතු නිසා ඔක්කවල ක්‍රියාකාරීත්වයට හානි සිදුවීම ඔක්ක අකර්මණ්‍ය වීම ලෙස හඳුන්වයි. ඔක්ක ආසාදනය වීම ශුද්‍ර ජීවීන් මගෙන් මුත්‍රමාර්ගයේ ආසාදන ඇතිවීම ඔක්ක ආසාදනය වීම ලෙස හඳුන්වයි.
ഇതാം കുറച്ച് ചെയ്യാം. അച്ചീവ് ചെയ്യുമ്പോട്ടെ ഏറ്റവും അതെപ്പറ്റി മുത്ര ഗല്ലത്തി വെണ്ണി പ്രമാണാത്പരത്തി ജലപാനീയ നൊക്കിരീമ അധിക ലവണ സഹിത ആഹാര ഗണീമ അവശ്യതാനുവ മുത്ര പഹാക്കിരീമ പ്രമാദ വീമ ഉക്ക അകർമാന്യ വീമ ബെറലോക്കിയാണ് മത്തകത്തെ രസതീയ കാഡ്മിയം വകയോ ദിഗുക്കലാക് ദിയവെടിയാവെൻ പെലീമ ഏറ്റം രോഗവൽത്ത കന്ന ഔഷധ ദിഗുക്കാലയാക് ഭാവിത്ത കിരീമ ഉക്ക ആസാദനീയ വീമ മുത്രമാർഗ അപരിശുദ്ധ തപാ ഗനീമ മുത്രമാർഗ ആശ്രിത വലന്തിന രോഗവലട്ട നിശി പ്രതികാര നൊക്കിരീമ അതിന് തെരുവാ ഇലങ്ങത്തെ വലക്കാ കന്ന ക്രമ പ്രമാണവാത് പരിധി ജാലയ പാനയ അധിക ലവണ സഹിത ആഹാര നൊകനീമ അവശ്യതാനുവ മുദ്ര പഹക്കരീമ ഉക്ക അകർമ്മണ്യവീമ വലക്കാ ഗനീമ ദിയവെടിയ രോഗയ പാലനയ കിരീമ വൈദ്യ അനുമതിയൻ തുറ ഔഷധ ഭാവിത്തേറ്റ നൊഗനീമ ഇക്കാനെ പറ്റി ആവട്ടിക്കാട്ട ഔഷധ ഗണ്ണ ഒന്നെ വക്കുകടുവൽട്ട് ഒന്നെ ധുംപാനേ സ മത്തൻ പാനീൻ വിലക്കീം ഉക്ക ആസാദനീ വീമ മുത്ര ആസാദന വലട്ട വൈദ്യ പ്രതികാര ലഭാ ഗനീമ നിരോഗി പരാത്മ സന്ദഹാ ഗതേതു ക്രിയാമാർഗ ദിനപത പ്രമാണവത് പരിധി ജലയ പാനയ കിരീമ
අධිකල අවනත අවසා ඇඹුල් ස්වභාවයෙන් යුත් ආහාර අච්චාරු ලුණු දෙ විනාකිරි ආදිය සීමා කිරි ඔගොල කන්නේ දුම්පානය සහ මත්පැන් පානයෙන් වැළකීම දියවැඩියා වැනි රෝග තත්ත්වයක අතුරු ඵලයක් ලෙස වුක්ක ආකර්මණ්‍ය වීමට ඉඩ තියෙනවලු. ඊළඟට වසර ගණනාවක සිට ඖෂධ භාවිතා කරන්නේ නම් නිතරම වෛද්‍ය උපදෙස් අනුව නියමිත මාත්‍රාව පමණක් ගැනීම මුත්‍රමාර්ග ආසාදනය වීම වළක්වා ගැනීමට ඒ ආශ්‍රිත ප්‍රදේශය පිළ පවිත්‍රතාව පිළිබඳ සැලකිලිමත් වීම නිවද අපි ඊට පස්සේ කොටසට යන පුතේ ආගෙන බලන්න දැන් බෝඩ් එක බලන්න හොඳට වෙනඩ කරන්න එපා බෝඩ් එක බලන්න පුතේ හරිද දැන් සමායෝජනය කියන්නේ පුතේ දැන් ඉතින් හිතන්නකෝ අපේ අපේ අත අපේ හිතමුකෝ පිච්චෙනවා කියලා ඉටිපන්දමකට හරි මොකට හරි අපි හිතමු අපේ ඇඟිල්ලක් පිච්චෙනවා කියලා එතන මොකද වෙන්නේ අපි ඔය පිච්චියන් කියලා මේ අත දීගෙන ඉන්නවාද බැරි වෙලාවත් දැල්ලකට අත ගෑවුනොත් මොකද වෙන්නේ ඔබ අත ක්ෂණිකව අත මෙහෙම ගෑවෙනකොට මොකද කරන්නේ අත ඉවතට ගන්න එතකොට ඕක ලේසි නෑ ඇයි ඕක කරන්න කවුරු හරි යන දෙන්න නේද එතකොට ඔයගොල්ලෝ හිතන මොහොතේ ටක් ගාලා මේක ඉවතට ගන්න එතකොට මොකද වෙන්නේ මේ මොහොතේදී මොකද වෙන්නේ අත පිච්චෙනවා කියලා මෙහෙම දුවනවා දුවලා අපේ ඉන්නවා ස්නායු පද්ධතිය ඒකේ ඉන්නවා සුෂුම්නාව කියලා කොටස එයාට පණිවිඩය එනවා මොකක් වෙනවා කියලාද අත පිච්චෙනවා කියලා එයා පණිවිඩයක් යවනවා මේ පේශිවලට අත නමලා ඉවතට ගන්න කියලා. එතකොට මේක බොහොම ෂණිකයි. දැන් මොකද අත පිච්චෙනවා ඉවතට ගන්න. එතකොට මේ අතර කවුද මේක
සම්බන්ධීකරණය කරන්නේ සමායෝජනයමයි. අන්න සමායෝජනය කියන්නේ ඒකට. ඒ කියන්නේ ලැබෙන එකට අපි නමක් කියන උත්තේජය කියලා. මොකක් කියලාද කියන්නේ? උත්තේජය. එහෙනම් මොනවද අපිට උත්තේජ ලෙස කියන්න පුළුවන්? ශබ්දය, රසය, ගන්ධය, ඒවා ඔක්කොම මොනවද? උත්තේජ. ඒවා අල්ලගන්න අපේ ඇඟේ අවයව පහක් තියෙන. අපි මෙයාට කියන සංවේදී ඉන්ද්‍රයන් කියලා පුතේ. එකක් තමයි ඇස, දෙවෙනි එක කන, තුන්වෙනි එක නාසය, ඊට පස්සේ දිව සහ සම. දිව සහ සම මේවට කියන මොනා කියලාද? සංවේදී ඉන්ද්‍රයන් කියලා. ඒ වගේම ප්‍රතිචාර දැක්වේ අතේ පේශිනේ. ඒකට පිළිතුරු දෙනවට කියන්නේ ප්‍රතිචාරය කියලා. මොකක් කියලාද? ප්‍රතිචාරය කියලා. ප්‍රතිචාරය දක්වන්න දෙන්නෙක් ඉන්නවා. ඒ තමයි පේශි සහ ග්‍රන්ථි. කවුද? පේශි සහ ග්‍රන්ථි. උදාහරණයක් කිව්වොත් දැන් රස ආහාරයක සුවඳක් දැනෙනවා. එතකොට මොකද වෙන්නේ? කටට කෙල වුණා. අන්න ග්‍රන්ථි කේට ගන්න. එහෙනම් පිළිතුරු දෙන්නේ එක්කෝ අස්ථියකින්, සොරි, එක්කෝ පේශියකින්, එක්කෝ ග්‍රන්ථියකින්. ඒ කියන්නේ පහකින් අරගෙන දෙකකින් උත්තර දෙන්න. පැහැදිලි? පටේ තියෙන තොරතුරු අරගන්න කීයකින්ද? පහකින්. මොනවාද පහ? ඇස, කන, නාසය, දිව, සම. ඒකට කියේ සංවේදී ඉන්ද්‍රියයන්. ප්‍රතිචාර දක්වන ඒවාට නමක් කියන පුතේ කාරක කියලා. මොනවා කියලාද කියන්නේ? කාරක. අපිට කාරක දෙකක් තියෙනවා. මොනවාද? පේශි සහ ග්‍රන්ථි. පැහැදිලි? එහෙනම් අපි අවස්ථාවක් බලමු. හිතමුකෝ දැන් අපි ඇවිදගෙන එනකොට හරකෙක් අනින්න එනවා. ඒතර මොකද කරන්නේ? එන පම් බලන්න කියලා ඉන්නවද? තත් පිටික. ඔයද එමෙත ළඟට ආවම අන්දකෙන් අල්ල කරකල ගහනකොට මොකද කරන්නේ නැවගොලු? ඇස් දෙකෙන් බලනවා, එනකොට හොඳ නෑ. ඊට පස්සේ පාදයට අණ යවනවා. මොකද්ද? පේශි වලට කුලුවන් තරම් වෙර අරගෙන දුවන්නේ. දරනේ. එතකොට මොකද්ද අපේ, මොකද්ද අපේ ප්‍රතිග්‍රාහකය? ඇස. ඇස ඇහෙන්නේ දකින්නේ, කකුල් දෙකෙන් දකින්නේ. හැබැයි කවුද කාරකය? පාදේ පේශි. පැහැදිලි? අප්පුඩියක් ගහනවා, හැරිලා බලනවා. බෙල්ලේ පේශි. අප්පුඩිය ඇහුනේ කාටද? කනට. අන්න බලමු එහෙනම් පුතේ. මේක පාලනය කරනවට කියන නම තමයි සම්බන්ධීකරණය කරන එකට තමයි කියන්නේ සමායෝජනය කියලා. ලියමු. සමායෝජනය. ප්‍රතිග්‍රාහක සහ කාරක අතර ඇතිවන සම්බන්ධීකරණයක් මගින් අභ්‍යන්තර සහ බාහිර වෙනස්වීම් වලට දේහ ක්‍රියාකාරීත්වය හැඩගැස්ීමේ ක්‍රියාවලිය. බලන්න පුතේ බඩ. ප්‍රතිග්‍රාහක සහ කාරක අතර ඇතිවන, හරි නේද? උත්තේජ ගන්නවා ප්‍රතිග්‍රාහක වලින්, පිළිතුරු දෙනවා කාරක වලින්. ඒ අතර සම්බන්ධීකරණය මගින් අභ්‍යන්තර සහ බාහිර වෙනස්කම් වලට දේහය හැඩගස්සන එකට කියන නම මොකද්ද? සමායෝජනය කියලා. එහෙනම් එයා කාවද සමායෝජනය කරන්නේ? උත්තේජයයි ප්‍රතිචාරය. එහෙම නැත්තම් ප්‍රතිග්‍රාහකයි කාරකයි තමයි එයා සමායෝජනය. උත්තේජය නියම. ප්‍රතිචාරයක් ඇති කිරීමට සමත් වෙන වෙනස් වීමක් උත්තේජයක් ලෙස හඳුන්වයි. ඉලිවද ප්‍රතිග්‍රාහක ඇස පෙනීම. ප්‍රතිග්‍රාහක කියන පුතේ උත්තේජ ලබා ගැනීමට හැඩ ගැසී ඇති සංවේදී ඉන්ද්‍රිය. ප්‍රතිග්‍රාහක ලෙස හඳුන්වයි. මෙවැනි ප්‍රතිග්‍රාහක කීපයකි. එක ඇස,
පෙනීම දෙක පුතේ කන ශබ්දය තුන නාසය ආග්‍රහණය හතර දිව රසය පහ සම ස්පර්ශය ඉවත් පරිසරයේ සිදුවන වෙනස්වීම් වලට ආධාරව ක්‍රියාත්මක වීමට කියන අපි පුතේ ප්‍රතිචාරය කිය. එනම් ප්‍රතිග්‍රාහක පහ ලියාග. එතන රූපයක් ඇත්. පුතේ පුතාලා මේ අපිට ලබන සතියේ එන්නේ පෝය දවසක්. එහෙනම් මම නිවාඩුවක් දෙනවා. හැබැයි සිකුරාද පන්තියට සම්බන්ධ වෙන්න ඕගොල්ලෝ. සිකුරාද 6-8 බැරි වුණොත් මම ගෲප් එකට වීඩියෝ එකක් එවනවා. පන්ති ඉවර නැහැ. හොඳයි මම මේ පණිවිඩය මතක් කරේ. ඔන්ලයින් දරුවොත් ආගෙන ඉන්නේ. ඒ කියන්නේ ලබන සතියේ සෙන්සුරාද පන්තිය නැහැ. හරි නේද? ඒ වෙනුවට තියෙන්නේ සිකුරාදා 6-8 පන්තිය. ඒක ඔන්ලයිනුත් තියෙනවා මේ විදිහම තමයි. හරි. ඔයගලන්ට එන්න බැරි නම් වෙන පන්තියක් තියෙනවා නම් මම වීඩියෝ එක එවනවා කොහෙටද? ගෲප් එකට අනිවාර්යෙන් ලියාගෙන එන්න. නැත්තම් පාඩම තේරෙන්නේ නැහැ. පුළුවන් නේද? මොකද අපේ විභාග ළඟ ඉඳ අපි දවස නාස්ති කරගන්න නැතිවම. හරිනේ? මං කියනවා ලියන්න ඕන පොතේ අන්තිම ලියාගන්න අවශ්‍යතාවය 20. පුතේ ලබන සිකුරාද කියන්නේ කවද? 19. ලියන්න 20 වෙනි පෝය දින පන්ති නොමැත. පැන්සලකින් ලියන්න යන්න අමතක. 19 සිකුරාදා 6-8 බැරි වෙනවා නම් මං ගෲප් එකට විදි මග අරගන්න එපා. මේක නම් කරාද පුතේ? නියම ප්‍රතිචාරයක් දැක්වීමට සමත් වන හැඩ ගැසී ඇති ඉන්ද්‍රියන් ප්‍රතිචාර දැක්වීම හැඩ ගැසී ඇති ඉන්ද්‍රියන්ට අපි කියන පුතේ කාරක කියලා හයිලයිට් කරගන්න වචනේ කාරක. එක පේශියේ දෙක ග්‍රන්ථි ගෙලෙයි පේශි තියෙනවා අත්වල පේශි තියෙනවා පුතේ කේට ග්‍රන්ථි තියෙනවා. පොය වැටෙන සෙන්සුරාද. එයින්ද සෙන්සුරාද පන්තිය නෑ සිකුරාද පන්තිය තියෙන. හරිද? දැන්පතේ සමායෝජනය සිදුවීම බලන්න මේ පන්දුවකට පහරක් ගන්නකොට ක්‍රීඩකයෙකු ඇස් වලින් දැකලා ඊට පස්සේ අතපය ගෙනල්ලා නේ ලොකු සමායෝජන ක්‍රියාවලියක් කරන්න ඕනේ. ඒකයි මේ කියන්නේ. ක්‍රීඩකයෙකු පන්දුවක් දැක අවයව අතර සම්බන්ධීකරණය ඇස අත් ගෙල සහ පාදවල පේශි යොදාගෙන පන්දුවකට පහර දීම. මේ දෙන්නේ පුතේ ආවේග ගමන් කරන
මාර්ගයක් උත්තේජයක් ලැබෙනවා, කටුවක් ඇනෙනවා ඇති, ස්නායු පද්ධතියට යනවා සුෂුම්නාවට, ඊට පස්සේ පේශියට පණිඩයක් එවලා යා මොකද කරන්නේ? ප්‍රතිචාරයක් දක්වනවා. හරි. එන වගුව සම්පූර්ණ කරමු ටග්ගා. ඒක හරි. පාදයේ කටුවක් ඇතිවීම ප්‍රතිචාරය පාදය ඉවතට ගැනීම. ආහාරයේ සුවඳ කටට කෙලෙණීම නාසය කේත ග්‍රන්ථි. අත්පොඩියක් ඇට හැරී බැලීම කන ගෙලෙයි පේශිනේ බතු. බල්ලෙකු සපා කෑමට පැමිණීම දේවයාම දකින්නේ ඇසෙන් පාදවල පේශි. පාලින් තියෙන එක බලන්න. මේ අනුව සමායෝජන සිදු කිරීම සඳහා පහත කොටස් වැදගත් වෙනවා. කවුද? ස්නායු හෝමෝන සහ පුතේ පේශි. ඒ අනුව සමායෝජනය අපි බෙදනවා ප්‍රධාන කොටස් දෙකකට. ස්නායු වරන් සිදු වෙනවා නම් කියනවා ස්නායුක සමායෝජනය කියලා. හෝමෝන හරහා සිදු වෙන නම් කියන එකට රසායනික සමායෝජනය, නැත්නම් අස්නායුක සම අස්නායුක කියන්නේ ස්නායු නැහැ කියන එක.